PTE noise pollution. ගොඩක් වෙලාවට මේ PT කරන ස්ටුඩන්ට්ස්ලා ඔය noise pollution කිව්වම මොකක්ද ඒ කියලා පොඩ්ඩක් චකිතයක් තියෙනවානේ. මොකද නිතරම YouTube videos හරහා classes හරහා මේ noise pollution කියලා කතාවක් ඔයාලා කතා වෙන්නේ නැහැ. එහෙනම් IELTS exam කරන ස්ටුඩන්ට් කෙනෙක් විදිහට ඉතාමත් වැදගත්ම පාර්ට් එකක් තමයි මේ PT noise pollution එකට සූදානම් වීම. මොකද්ද මේ noise pollution කියලා කියන්නේ? කොහොමද අපි ඒකට සූදානම් වෙන්න ඕනේ කියන එක මේ වීඩියෝ කතා කරනවා. වීඩියෝ එක අවසන් වෙනකන් අනිවාර්යෙන් බලන්න. මේ PT කරන ගොඩක් ස්ටුඩන්ට්ස්ලාට තියෙන ප්‍රශ්නයක් තමයි ඒ එක්සැමිනේෂන් එකට ගියාට පස්සේ ඒ අදාළ ලැබ් එකේ නැත්නම් අපි කියන එක්සෑම් සෙන්ටර් එකේ වටපිටාවෙන් ඔයාට එන සවුන්ඩ් එක. වටපිටාවෙන් එන නොයිස් එක. මොකද ඔයා විතරක් නෙවෙයි එක්සෑම් එක කරන්න ඔයාට වටපිටාව කීප දෙනෙක් ඉන්නවා. එයාලගේ වොයිස් ඇහෙනවා. සමහර අය එක්ස්ට්‍රීම් සවුන්ඩ් වලින් කෑ ගහනවා. මේ ඔක්කොම දරාගෙන තමයි ඔයා මේ එක්සෑම් එක ෆේස් කරන්න ඕනේ. එතකොට වෙනත් එක්සෑම් වලට වගේ නෙවෙයි අනිවාර්යෙන් ඔයා මේ නොයිස් කියන එකත් එක්ක ප්‍රැක්ටිස් කරන්න ඕනේ. එතන මේ noise pollution කියමින් අදහස් කරන්නේ ඔයාගේ මේ වටපිටින් ඇහෙන sound එක. මේ sound එක නිසා ගොඩක් අයගේ concentration එක බිඳෙනවා. ඒ විතරක් නෙවෙයි ගොඩක් අයට තරහ යනවා. නමුත් අපිට කරන්න දෙයක් නැහැ. මොකද exam එකේ ස්වරූපය ඒකයි. ඔයාට background එක වෙනස් කරන්න බෑ exam එකේදී. එතන මම දැකලා තියෙනවා සමහර වීඩියෝස් හරහා ගොඩක් වෙලාවට එක්ස්ප්ලেইন කරද්දි කියන දෙයක් තමයි මේකට sound proof walls දාලා ගෙදරදී ප්‍රැක්ටිස් කරන්න නැත්නම් sound proof windows දාන්න. එහෙම නැත්නම් ඔයා එක්සෑම් සෙන්ටර් එක ඒ ඒරියා එක සිලෙක්ට් කරනකොට busy street වලින් තොරව එහෙම නැත්නම් constructions අඩු පැත්තකින් ගන්න කියන එක. නමුත් ලංකාවේ තියෙන සෙන්ටර්ස් හතරයිනේ. ඔය සෙන්ටර්ස් හතර ගැන කතා කරද්දී ඔය දේවල් ප්‍රැක්ටිකබල් නැහැ. එහෙනම් මොකක්ද මම ඔයාලට කියන්නේ? එක කාරණයක් තමයි ඔයා සෙන්ට් එකක් හොයාගන්නකොට සාමාන්‍යයෙන් අපි කියන ඕෆ් පීක් ටයිම් එකක් හොයාගන්න එකේ යම් ඇඩ්වාන්ටේජ් එකක් තියෙනවා. නමුත් ඊට වඩා වැදගත්ම කාරණේ මොකක්ද? මේ noise pollution එකෙන් වළකින්න නම් වැදගත්ම point එක මොකක්ද? ඒ තමයි you have to accept the noise. ඔයා මේ noise එක accept කරන්න ඕනේ. මොකද්ද මේ noise එක accept කරන්න ඕනේ කියලා කියන්නේ? හරි. එහෙනම් දැන් අපි මුලින් ඉඳලා බලමු මේක මොකක්ද මේක කොහොමද කරන්න කියන එක සම්බන්ධව. මේ noise එක accept කරන්න කියන එකෙන් සරලව කිව්වොත් කියන්නේ මොකක්ද? අහස කඩාගෙන වැටුණත් ඔයාගේ exam එක ඔයා හරියට කරන්න ඕනේ. ඔයාගේ focus එක හරියට තියාගන්න ඕනේ. stress වෙන්න බෑ, anxiety තියාගන්න බෑ. එතකොට හොඳට මතක තියාගන්න ඔයා මේ noise එකත් එක්කලා තමයි ගෙදරදී practice කරන්න ඕනේ. සාමාන්‍යයෙන් ඔයාලා ගොඩක් වෙලාවට practice කරනවා වගේ laptop එකෙන්නේ. එතන මේ ඔයා laptop එකෙන් practice කරනකොට ඒත් එක්කම background එකත් එක්ක මේ noise pollution එක යොදාගෙන ඔයා practice කරොත් තමයි එතනදී මුලදී ටිකක් අමාරුයි. නමුත් ඒක ටික ටික හරි ගියාට පස්සේ examination එකේදී ඒ බාහිර sound එක ඔයාට අදාළ වෙන්නේ නැහැ. එහෙනම් කරන්න ඕනේ දේ තමයි ඔයා අනිවාර්යයෙන්ම ගෙදරදී ඔයාගේ PTE examination එක practice කරනකොට ඔයා background noise එකක් play කරන්න ඕනේ. මොන background noise එකක්ද? මේ PT examination එකේදී ඔයාට වටපිටාවෙන් ඇහෙන මේ noise එක. එහෙම නැත්නම් අපි කියනවා මේ ഘോഷාකාරී ශබ්දය background එකෙන් ඔයා play කරන ගමන් තමයි ඔයාගේ වැඩේ කරන්න ඕනේ headset එක දාගෙන. එතකොට ඔයා headset එක දාගත්තත් ඔයාට මේ වටපිටාවේ sounds ඇහෙන නිසා එහෙම නැත්නම් අර PTE සෙන්ට් එක real experience එක real noise එක ඔයාට ඇහෙන නිසා ටික දවසක් යනකොට ඒක okay වෙනවා. ඒකට ඔයා familiar වෙනවා. ඒක ගැටලුවක් කරගන්න නැතුව ඔයාගේ focus එක ඔයාගේ concentration එක හරියට තියාගෙන ඔයාට practice කරන්න පුළුවන්. එතන කොහොමද මේ noise sound එක ඔයා ගන්නෙ? ඊටාම පහසුවෙන් ඔයාට YouTube එක හරහා මේක download කරගන්න පුළුවන්. ඔයා YouTube එකට ගිහිල්ලා PTE practice noise එහෙම නැත්නම් PTE noise clips එහෙම නැත්නම් PTE exam noise එහෙමත් නැත්නම් background noises for PT exam practice කියලා type කරන්න ඕන තරම් ඔයාට එනවා මේ වගේ වීඩියෝ ක්ලිප්ස්. ඒ වීඩියෝ ක්ලිප් එකක් background එකෙන් අර ඔයාට ഘോഷාවක් වෙන මට්ටමින් play කරන ගමන් ඔයාගේ වැඩේ practice කරන්න. එහෙම වුණොත් ඔයා අනිවාර්යයෙන්ම okay වෙනවා. කිසිම ගැටලුවක් නැතුව වටපිටාවේ කට්ටිය කෑ ගැහුනේ මොනවාකවත් ප්‍රශ්නයක් නැහැ. ඔයාට ඔයාගේ වැඩේ කරන්න පුළුවන්. එහෙම නැතුව ස්ටුඩන්ට්ස් ඔයා කොච්චර ගෙදර තැනකට ගිහිල්ලා පොඩ්ඩක් නිශ්ශබ්ද ඒරියා එකකට ගිහිල්ලා ඔයා ප්‍රැක්ටිස් කරත් ඒක ප්‍රැක්ටිකබල් නෑ. මොකද එක්සෑම් එකේදී ඔයාට හම්බ වෙන්නේ නිදහස් නිරවුල් පරිසරයක් නෙවෙයි. එහෙනම් මම හිතන්නේ අද මේ ටිප් එක ඉතාමත් වැදගත් වෙන්න ඇති කියලා. ඔයා මේ ටිප් එක වැදගත් නම් අනිවාර්යෙන් කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් එකක් දාන්න it was very important කියලා. ඒ වගේම තමයි ඔයා අපේ තාම channel එක subscribe කරලා නැත්නම් අනිවාර්යෙන් subscribe කරන්න, bell icon click කරන්න. ඒ වගේම තමයි PTE කරන ඔයාගේ යාළුවටත් අනිවාර්යයෙන්ම අපේ channel එක suggest කරන්න.